Good morning. කොහමද ඔයගලන්ට? අද අපි ඉන්නේ Queenstown වල. අපි ආව දවස් 3ක හොලිඩේ එකකට Queenstown වලට. Queenstown වල තියෙන ලේක් එක තමයි ලේක් වකටිපු. මේ ලේක් වකටිපු Queenstown වලින් පටන් ගන්නවා Earnslaw කියලා අවුරුදු 150ක් පරණ ship එකක්. ඒ ship එක Queenstown jetty එකෙන් පටන් අරගෙන මේ ලේක් එක දිගේ ගිහිල්ලා අනිත් පැත්තේ තියෙන වෝල්ටර් පීක් කියන ෆාම් එකට යනවා. ඉතින් මේ ෆාම් එකට ගිහිල්ලා රෑ තියෙන බාබකියු බෆේ ඩිනර් එකක්. ඉතින් බෝට් එක ස්ටාර්ට් කරන්නේ ෂිප් එක ස්ටාර්ට් කරන්නේ හවස 6ට. ඊට පස්සේ එතන ගිහිල්ලා ඩිනර් එක අරගෙන ආය 10 වෙනකොට ආයෙත් සේම් ජෙටි එකට එනවා. Queenstown සිටි එකට එනවා. ඉතින් මේක යන්න හිතාගෙන ඉන්නවා. හොටෙල් එකේ ඉඳලා Earnslaw ship එක පටන් ගන්න ජෙටි එකට යන්න අපි ටැක්සි එකක් බුක් කරා. හොටෙල් එකේ මේන් එන්ට්‍රන්ස් එක ගාව ටැක්සි එකක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු අපි බුක් කරපු ටැක්සි එකද අපේ බුකින් එකටද මේක ඇවිල්ලා තියෙන්නේ කියලා. අපි දැන් Queenstown town එකට ආවා. දැන් අපිට පාරෙන් එහා පැත්තට යන්න ඕන ජෙටි එකට යන්න. මේ තියෙන්නේ Earnslaw boarding passes issue කරන account එක. අපි pre-booking එකක් දාලා තියෙන්නේ. මෙතනින් තමයි boarding passes collect කරගන්න ඕනේ. boarding passes ටික අරගෙන මෙතෙන්ට වෙලා ඉන්න ඕනේ ship එක එනකන්. දැන් ෂිප් එක ආවා. දැන් U-turn එකක් අරගෙන මෙතනින් නවත්තනවා. ඊට පස්සේ ඒකේ ආපු කට්ටිය බැස්සට පස්සේ අපිට තේරෙන්නේ නගින්න. මේ තියෙන්නේ එන්ජින් එක. මේක ගල් අඟුරු වලින් තමයි දුවන්නේ. මේ ෂිප් එකේ ඩෙක්ස් 3ක් තියෙනවා. පල්ලෙහාම ඩෙක් එකේ තමයි එන්ජින් එක තියෙන්නේ. දෙවෙනි එකේ තමයි පැසෙන්ජර්ස්ලාට ඉඳගෙන ඉන්න පුළුවන් ස්පේස් එක තියෙන්නේ. ඒ වගේම පොඩි කැෆේ එකක් තියෙනවා. උඩම ඩෙක් එක තමයි වීවිං ඩෙක් එක. ඊටත් උඩින් තව පොඩි කම්පාර්ට්මන්ට් එකක් තියෙනවා. ඒකේ තමයි ඉන්නේ කැප්ටන්ලා දෙන්නා. දැන් ෂිප් එක යන්න පිටත් වුණා. මේ දිගටම පේන්නේ මේ පාරක් පේන්නේ. ඒක තමයි ග්ලෙනොකි වලට යන පාර Queenstown වල ඉඳලා. මේ පේන්නේ අපි නැවතලා ඉන්න හොටෙල් එක. මේ තියෙන ෂිප් එක ඇතුලේ තියෙන කැෆේ එක. මේ කැෆේ එකේ ගොඩාක්ම තියෙන්නේ ඩ්‍රින්ක්ස් ජාති තමයි. පොඩි පොඩි ස්නැක්ස් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වුණාට ගොඩාක්ම තියෙන්නේ බියර්, වයින්, soft drinks, fizzy drinks තමයි මෙතනින් ගොඩක්ම ගන්න පුළුවන්. දැන් ඈත පේන වෝල්ටර් පීක් ෆාම් එක. ටිකක් හොඳට බැලුවොත් පේනවා ඒකේ ඉන්න ස්ටාෆ් එක. ඈතින් ෂිප් එක එනකොට ෂිප් එකේ කට්ටියට වෙල්කම් වේව් එකක් දෙනවා. දැන් අපි ෂිප් එකෙන් එළියට ඇවිල්ලා හිමීට ඇවිදගෙන යනවා. මේ ඉන්න එක්කෙනා තමයි අපිට ගයිඩ් කරන්නේ. හැමෝටම ගයිඩ් කරන්නේ අපි කොහෙටද යන්න ඕනි කියලා.
අපි මෙයාත් එක්ක මෙයන් හැමේට අනිත් කට්ටියත් පිටපස්සෙන් එනවා. අපි ඇතුළට යමු. වෝල්ඩපික් ෆාම් එකේ ස්ටාෆ් එක අපිට ස්පෙෂලිම ටේබල් එකක් රිසර්ව් කරලා තියෙනවා. මොකද ඒගොල්ලෝ දන්නවා අපි අපේ සෙලිබ්‍රේෂන් එකකටයි අපි ක්වීන්ස්ටවුන් ආවේ කියලා. බෆේ එක වටේම එක්කන් ගිහිල්ලා පෙන්නන්න මොනවද තියෙන කෑම ජාති කියලා. මෙතන තියෙන්නේ ඔක්කොම සෝස් ජාති. ඉතින් අනිත් පැත්තේ තමයි තියෙන්නේ wood fire barbecue එක. ඩිනර් එකට විතරයි තියෙන්නේ සීෆුඩ් තියෙන්නේ. ලන්ච් එකට සීෆුඩ් නෑ කියලා කිව්වා. මේන් මීට් විදිහට තියෙන්නේ chicken, pork, lamb, beef, fish and octopus. තව octopus උත් තියෙනවා. ඊට පස්සේ ඇතුලේ තියෙනවා entrees තියෙනවා. salads තියෙනවා and desserts තියෙනවා. තව lollies තියෙන rack එකකුත් තියෙනවා. අන්තිමටම තියෙනවා corner එක වගේ tea and coffee හදාගන්න පුළුවන් එකක් අපිට. ඒ වගේම අපිට drinks order කරන්න පුළුවන්, soft drinks, liquor order කරන්න පුළුවන් separately. මේගොල්ලන්ගේ ඇතුලේ වෙනමම bar එකක් තියෙනවා. ඩිනර් අරන් ඉවරයි. දැන් වෙලාව රැයට 45යි. තාම කරවල වෙලා නැහැ. තාම එළිය තියෙනවා. දැන් ඊළඟට යන්නේ ඩොග් ෂෝ එකකට. ඒ කියන්නේ මේ ෆාම් එකේ ඉන්න ගොඩක් ඩොග්ස් ඉන්නවා. ඉතින් කඳුඩට ගිය ෂීප්ලා ඉන්නවනේ. ඒගොල්ලොන්ව පල්ලෙහාට එක්කගෙන එන්නේ මේ බල්ලෝ තමයි. ඉතින් මේ අද ෂෝ එකට ඉන්නේ බල්ලෝ දෙන්නයි. Nest is going to be doing the run for you today. She'll be bringing all these sheep down for you, and you will definitely hear. මේ ඩොග් ෂෝ එක ඉවර වුණාට පස්සේ අපිට පුළුවන් වටේ ගිහිල්ලා මේ ෆාම් එකේ ඉන්න අනිත් ෆාම් ඇනිමල්ස් ලා ටික බලන්න. Maybe. Not sure. Meow.
දැන් ඔක්කොමලා ඩිනර් එක අරගෙන ෂිප් එකට නගින්න යන්නේ. ඊට පස්සේ ෆාම් එකකින් ආයෙ යනවා Queenstown jetty එකට. පියන ගමන් පෙන්නන්න. මොකද පේනවා දැන් ඉර බහින්න කිට්ටුයි. සන්සෙට් එක ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. බලමු යන ගමන් පෙන්නන්න කොහොමද සන්සෙට් එක කියලා. ස්ටාෆ් එක ඔක්කොම මේකේ වැඩ කරන සේරම කැෆේ එකේ අනිත් ස්ටාෆ් එක සේරම මේ ෂිප් එකේ තමයි Queenstown වලට යන්නේ. දින එකකින් පස්සේ අපිට පොඩි වෙලාවක් දෙන්නේ එළිය බලන්න, ඩොග් ෂෝ එක මේ ඔක්කොම තියන්නේ කැෆේ එකේ අනිත් සේරම අස් කරලා ඒගොල්ලොත් ලෑස්ති වෙන අනිත් ස්ටාෆ් එකේ කට්ටිය කැෆේ එකේ ස්ටාෆ් එකේ අයත් ඔක්කොම ලෑස්ති වෙන මේ ෂිප් එකේ යන්න. ඉතින් ඒගොල්ලොත් එක්කම තමයි අපි ආපහු Queenstown වලට යන්නේ. දැන් ෂේප් එක යන්න පිටත් වුණා. පොඩ්ඩක් එළියට යනකොට පේනවා වෝල්ටර් පිග් ෆාම් එක. ලයිට්ස් දාලා තියෙන ලස්සනයි. මේ ෂිප් එක පරණ වුණාට ටිකක් හයියෙන් යනවා. පළල ඩෙක් එකට ආවම මේක හොඳට තේරෙනවා ෂිප් එක ටිකක් හයියෙන් යනවා කියලා. සන්සෙට් එක මෙතෙන්ට ලස්සනට පේනවා. දැන් රෑ 10යි. ෂිප් එක Queenstown සිටි එකට ඇවිල්ලා දැන් තියෙන්නේ. අපි දැන් ඉක්මනට යනවා ටැක්සි එක අරගෙන හොටෙල් එකට යන්න. අද දවසට ඉවරයි ටුවර් එක. ආයෙ හෙට වෙනම ටුවර් එකකින් පටන් ගන්නවා. ඕගලන්ට සුබ දවසක්.